ඒ කාලේ මට මතකයක් එනවා ගෙවල් වල මැටි මුට්ටියක් අරගෙන ඒකේ සිදුරක් විදලා, අපි මැටි මුට්ටියක් අරගෙන මෙහෙම සිදුරක් විදලා බිත්තියේ එල්ලනවා. අපි පොඩි කාලේ කරපු දෙයක්. එල්ලුවම ගේ කුරුල්ලෝ මේ මැටි මුට්ටියට එනවා. ඒ මැටි මුට්ටියට ඇවිල්ලා ඒකේ ඇතුලේ එක එක ද්‍රව්‍ය එකතු කරලා බිත්තර දානවා. බිත්තර දාලා කාලයක් යනකොට ගේ කුරුළු පැටවුන් බිහි වෙලා ඒ මැටි මුට්ටියෙන් එළියට ගේ කුරුල්ලෝ ඉගිලෙන යන දර්ශනය අපි දැක්ක පුංචි කාලේ. අද ගේ කුරුල්ලන්ට මොකද්ද වුනේ? අද එක ගේ කුරුල්ලෙක් හොයාගන්න අපේ ශ්‍රී ලංකාවේ නෑ. ඒකට හේතුව මිනිසා තමයි. මිනිසා කරපු වැරැද්දෙන් ඒක බලපෑවා. විශාල දුරකථන කුළුණු ඇදුවා. මොබයිල් ෆෝන්ස් වලට මේ මොබයිල් මාරයා ගැන බිලි වෙනවට අමතරව ලොකු ලොකු කුළුණු හදලා හදලා ඒ කුළුණු වලින් නිකුත් වන ඒ ක්ෂුද්‍ර තරංග, ඒ ක්ෂුද්‍ර තරංග මගින් මේගොල්ලන්ගේ ජීවිතේම විනාශ වුණා.